මේ දවස්වල අපිට එන කෝල්ස් වලින් වැඩිපුරම වැඩිම දෙනෙක් අහන්නේ මෙන්න මේ ලෑල්ල ගැන. ඉතින් ඔයාලට දැන් අපිට අපෙන් ෆිනිෂින් කරපු ලෑලි මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ අතේ බර්න් කරපු ලෑල්ලක්. ඔයාලගේ ඩෙකරේෂන් වැඩ වලට, ඉන්ටීරියර් ඩිසයින් වලට ඕන වෙනවා නම් ඔයාලට ෆිනිෂින් කරපු මේ ෆයින් වුඩ් ලෑලි අපෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම දැන් මෙතන තියෙන බර්න් කරපු කලර් එකෙන් ඔයාලට නැචරල් කලර් එකෙනුත් අපෙන් ඕඩර්ස් දාන්න පුළුවන්. අපේ පේජ් එක බැලුවොත් ඔයාලට පුළුවන් නැචරල් කලර් ලෑලිත් තියෙන වීඩියෝස් බලා ගන්න. ඒ වගේම තමයි මෙන්න මේ බර්න් කලර් එකෙන් හදපු චෙයාර් ඩිසයින් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේකත් මේ දවස්වල අපෙන් ගොඩ දෙනෙක් ඉල්ලන ඩයිනින් චෙයාර් එකක්. ඒ වගේම තමයි මෙන්න මේ ටේබල් එක. මේක අඩි 4ක් දිග අඩි 2ක් පළල රෙස්ටොරන්ට් වලට යන ටේබල් එකක්. ඉතින් ඔයාලට පුළුවන් බර්න් කලර් එකෙන් මේ වගේ ඔයාලගේ කස්ටමයිසේෂන් ඩිසයින් එකක් නැත්නම් අපේ තියෙන ඩිසයින් එකක් මේ කැමති එකක් අපෙන් ඕඩර් කරලා හදාගන්න.